මේ දාලා තියෙන්නේ මම කැමති දේ. මම කෝටිපතියෙක් නම් මම අසරණ මිනිසුන්ට උදව් කරනවා. If I were millionaire, I would help helpless people. Helpless people කියන්නේ අසරණ මිනිස්සු. helpless අසරණ. මම මගේ සහෝදරිය වගේ හිටියානම් මට අනිවාර්යයෙන්ම මේ ශිෂ්‍යත්වය ගන්න තිබ්බා. If I were more like my sister, I would have won the scholarship for sure. won කියන්නේ දිනනවා. won කියන්නේ දිනුවා. won කියන්නේ දිනනවා. The scholarship කියලා කියන්නේ ශිෂ්‍යත්වය. The scholarship ශිෂ්‍යත්වය. for sure කියන්නේ අනිවාර්යයෙන්ම. for sure කියන්නේ අනිවාර්යයෙන්ම. මෙතනත් බලන්නකෝ. දැන් මෙයා සහෝදරිය වගේම වෙලා තිබුණා නම් කියලා කියන්නේ මේ සහෝදරිය ගොඩක්ම දක්ෂයි. නමුත් මෙයා දක්ෂ නෑ ඒ වගේ. ඒක නිසා තමයි කියන්නේ එයා වගේ වෙලා තිබුණා නම් මට ගන්න තිබ්බා. නමුත් එහෙම නෑ. මෙතන මම මේ කියන්න හදන්නේ දැන් වර් එකේයි වෝස් එකේයි වෙනස. අයි එකේ දෙනකොට. ඔයා හිතන්න දැන් මෙහෙම හිතන්නකෝ. දැන් මෙතන තියෙන්නේ මම රළු වුණා නම් සමාව ඉල්ලනවා. රළු වුණා නම් කියලා කියන්නේ මෙයා දන්නවා දැන් මෙයාට සැරෙන් කතා කරා කියලා ඒ වෙලාවේ. ඒක නිසා ඒක අතීතේ වෙච්ච දෙයක් නේ. ඒක නිසා තමයි කියන්නේ if I was rude, I apologize. I apologize if I was rude. දැන් ඔයාට තේරෙනවනේ මේ දෙකේ වෙනස. දැන් අතන වර් දාලා යොදලා තියෙන්නේ කවදාවත්ම වෙන්නේ නැහැ කියලා හිතන දේවල්. ජනාධිපති කෙනෙක් වෙන එක, පාර්ටියට යන එක, පාර්ටියට යන්න පුළුවන්. නමුත් එයා යන්නේ නැහැ. යන පාර්ටියක් නෙමෙයි ඒක. ඒ වගේම මොකද්ද කෝටිපතියෙක් වෙන එක. මම දෝෂය නිවැරදි කරන්නම් මට වැරදුනා න ะ. දැන් කියන්නේ මෙයා දන්නවා මෙයා අතීතේ වැරදිලා තියෙන්නේ කියලා. මොකක් හරි ප්‍රශ්නයක් ඒ දෝෂයක් වෙලා තියෙන්නේ ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඉතින් මෙයා කියනවා වැරද්දක් වුණා නම් මම ඒක නිවැරදි කරන්නම්. ඒක හීනයක් මවන දෙයක් නෙමෙයිනේ. ඒක වෙච්ච දෙයක්. I will fix the error if I was mistaken. I will fix the error if I was mistaken. error කියලා කියන්නේ වැරද්ද, දෝෂය.